ඔන්න යාළුවනේ, අද අපි ගන්නවා ඉතින් පළවෙනි වීඩියෝ එක වශයෙන් දාන්නේ මේක. ඉතින් සුපිරියක් තමා දාන්න. ඉතින් අද ගහන්නේ රූක් හීරෝ 2. ඉතින් පළවෙනි වීඩියෝ එක වෙන්න පුළුවන්. මේ පාර ඉතින් රීචුත් නෑ මොකුත් නෑ. ඉතින් මං ඉස්සර දැම්මේ, ඉතින් ඉස්සර කියන්නේ ඉතින් කලින් දැම්මේ ඉතින් මොනවාද ඉතින් අර බස් යන එහෙම තමයි. ඉතින් දන්නේ නැති යකා ගෝ 2 මේ ගහලා බලන්න. ඒක මොකක් හරි වෙලා රිපෝට් එකක් හරි මොකක් හරි ඇදිලා තියෙනවා. ඒක හින්දා මේ අලුත් චැනල් එකක් පටන් ගන්න වුණා. දැන් ඉතින් මේක තමයි මේ කරන්න ලැහැත්ති. ඒ චැනල් එක පටන් ගන්නයි ලැහැත්ති. ඉතින් මේ රූක් හීරෝ කියන්නේ ඉතින් සුපිරි ගේම් එකක්. මම පළවෙනි වීඩියෝ එකේ වශයෙන් ඉතින් වැඩිපුර සබ්ස්ක්‍රයිබර්ස්ලා එහෙම බලාපොරොත්තු වෙන්නේ නෑ. නමුත් පුළුවන් අය බලනවා නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න. එතනින් තියෙන බෙල් අයිකන් එකට මොකක් හරි මුකුන් හරි ගහලා දාන්න. මං මචං ඉතින් මේ මොකුත් දෙන්නේ නෑ ඉතින් ඔයාලට. සල්ලිවත් දෙන්නේ නෑ කරන්නත් තියෙන ගේම් එක. නමුත් මේ තියෙන ෆෝන් එකේ මම මේ වැඩ කරන්නේ මේ ඔක්කොම ටික. ඔව්. එතකොට ඉතින් තව ඉදිරියටම වීඩියෝ ගේන්න හිතාගෙන ඉන්න හොරර් ගේම් එහෙම තමයි ඔක්කොම ගේන්න ලැහැත්ති. මේක රිලීස් වෙන්නේ ඉතින් මේ වීඩියෝ එක මං දාන්න ඇත්තේ කවදද කියලා දන්නේ නෑ. මං තාම දවසක් දන්නේ නෑ. හිතෙන දවසේ දාලා දානවා. භාවිත පළවෙනිදා දාන්නත් ඉඩ තියෙනවා වීඩියෝ එක. තව වීඩියෝ ගේන්න ඉඩ තියෙනවා. ඉඩ තියෙනවා කියන්නේ කොහොමද වීඩියෝ එක නම් ගේමින් වීඩියෝ. ඉතින් පුළුවන් අය හෙල්ප් එකක් දෙන්න සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න, වීවර්ස් ලාත් ටිකක් දාගන්න. ඉතින් මේකත් රූක් හීරෝ වයිස් ටවුන් මේක 2 එක දෙවෙනි එක. මේකත් ඉතින් මේ සුපිරියක් තමයි, සුපිරි ගේම් එකක්. මේකෙත් සයිඩ් මිෂන් අනේ මන්ද මොනවද තියෙනවා. මේකෙත් ස්පෙෂල් කාස් එහෙම තියෙනවා. මේ සුපර් එකක් ඔය ඉස්සරහින් යනවා. තව කාර් එකක් තියෙනවා මම පෙන්නන්නම්. මේ තියෙන එක. ඔව් ඒක මේ තියෙන්නේ. මේ කාර් එකත් සුපිරි වණ්ඩියක්. ගොඩක් කාර් තියෙනවා බලනකොට. සුපිරිම වාහන තියෙන්නේ. මොකද ගහන්නේ? මොකද? මොකද කියන්නේ? මොකද? පොඩ්ඩක් ලැග් එකක් වගේ යනවා. ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් එකක් නේ දාලා තියෙන්නේ. ඒ හින්දා පොඩ්ඩක් අවුල්. මේ පොඩි නින්ජා එකෙක් වගේ. නින්ජා කෙනෙක් වගේ. කෙලින්ම පා ගන්න ලෑල්ලටම ලෑල්ල පා ගන්නත් බෑ මෙතන. මොකාද මේ රන් එකේ රන් එක? මේකේ ආමි කැම්ප් එකක් එහෙම තියෙනවා. ඉතින් හෙලිකොප්ටර් තියෙන හැම එකම තියෙනවා. රූක් හීරෝ වයිස් ටවුන් එක වගේම තමයි. මේ ස්පෙෂල් කාර් එහෙම තියෙනවා. සුපිරියක් ඉතින් ආය. අපි ගිහින් බලමු. අපි ඒකල ෂොප් එක පැත්තට ගිහින් බලමු. ෂොප් එක පැත්තට මේ මම හැප්පෙන්න නෑ මට මල පනිනවා පොට්ටනේ. ෂොප් එක පැත්තේ තියෙනවා සුපිරිම ඒවා. ගන් ඒකේ ගන් වර්ග එහෙම තියෙනවා. කිට් එකක් එහෙම බලපුවාම කිට් එක එහෙම බලපුවාම සුපිරි කිට් වගයක් තියෙන්නේ. ඒ කියන්නේ ඉස්සර තිබ්බට වඩා අලුත් මේ 2 එකේ සුපිරියක් ඇවිල්ලා තියෙනවා. කිට් එහෙම කාර් එහෙම තිබ්බේ ඒවා තමයි. හැබැයි මේකේ චූටි අඩුපාඩුවකට තියෙන්නේ. රූක් හීරෝ වයිස් ටවුන් එකේදී හම්බුණ මේ ප්ලේන් එක ආමි කැම්ප් එකේ දැන් මේක නෑ. ඔන්න ඕකයි ප්‍රශ්නේ. මේ තිබ්බ රොබෝට් ඉන්නවා තාම. ඔය ඔක්කොම තියෙනවා. ඒවා ගන්න ඉතින් තාම නෑ. ගත්ත දවසට මං ඉතින් ගෙනත් පෙන්නනවා මේවා. තව ගේම් ඕන නම් ඉතින් දාන්න පල්ලෙහාට මේකේ කමෙන්ට් සෙක්ෂන් එකේ. මේකේ ඉතින් ඩෙඩ් ලයිෆ් එක වගේ තමයි ගේම්. අපිට මේකෙත් අර කලින් එක වගේම ගෙවල් ඔක්කොම තියෙනවා. මේ මල පනිනවා දැන් මට. ආ යන්තම් නැති වෙනවා. දැන් ගිහින් බලමු. ATM එහෙම තියෙනවා. ඉතින් දන්නවනේ ATM එහෙම තියෙනවා. ඒක නෑ අමුතුවෙන් කියන්න ඕනේ. ATM එක එහෙම තියෙනවා. අරකේ තිබ්බද එහෙම මට ගානක් නෑ. පොලිසිය එහෙම ඉන්නවා. මේකෙත් ඉරෙන් පනින්න එහෙම තියෙනවා මං හිතන්නේ. ඔව් හිතන්නේ ඕනේ නෑ තියෙනවා. ඉතින් මෙහෙම සුපිරි ගේම් එකක්. අපි ගිහින් බලමු. මේවා ඉතින් සුපර් කාර්ම තමයි. සුපර් කාර් GTA 5 එකේ අත්දැකීම විඳින්න නම් බෑ තාම. මේවා වල බෑනේ කොහොමද? නේ බලන්නකෝ. බැරිද? බෑ වගේ ඒක බැරි වුණානේ. කමක් නෑ. අපි යන් අර පේනවා හඳක්. මේ ක්‍රිස්මස් අප්ඩේට් එකක් දීලා නෑ. අප්ඩේට් එක දෙන්නේ නම් ඉතින් රූක් හීරෝ වයිස් ටවුන් එකේ තමයි. මුකුත් අප්ඩේට් එකක් දීලා නෑ ක්‍රිස්මස් එකට හැලොවින් එකට. තාම අප්ඩේට් එකක් දීලත් දන්නේ නෑ මං ඉතින් මැරිලා නෑ තාම. මේ ගත්ත ගමන් මැරෙනවා. චුට්ටක් ඉතින් ගහලා බැලුවා. මොකද අර බාබකියුත් දාලා කන්ඩ නම් ඉතින් බෑ. දැන් බර්ගර් එකක්වත් කමු. දැන් බර්ගර් එකක් කාලා නෑ. මෙතනත් ATM එකක් තියෙනවා. ATM එකට සුද්ධ කරගන්න. මේකෙත් අර රූප් හීරෝ වයිස් ටවුන් එක වගේම තමයි. නමුත් පොඩි දෙයකට තියෙන්නේ ඒක වගේ චූටි වෙනසක් තියෙනවා මෙතන මේ රූප් හීරෝ වයිස් ටවුන් එකේ තියෙන එකක් මේකේ වෙනස් වෙලා තියෙනවා සමහරක් ඒවා. රූප් හීරෝ වයිස් ටවුන් එක වගේ නෙමෙයි. ඔව් ඔව් පොඩ්ඩක් ඉන්න.